Hi, අයිබෝන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකට තමයි අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ Facebook account එකක් lock වෙන්න කාරණා එහෙම නැත්නම් හේතු මොනවාද කියලා ගැන. ඉතින් මේකට solution එකක් මම හිතන්නේ මම කලින් වීඩියෝ එකේ අරගෙන ආවා. ඒක lock වුණාන් පස්සේ ඒක recover කරගන්න කොහොමද කියලා. නමුත් ඒක හැමෝටම common solution එකක් විතර දෙන්න බෑ. මොකද හේතුව එක එක කාරණා නිසා තමයි Facebook accounts lock වෙන්නේ. ඉතින් අද කතා කරන්නේ ඒ කාරණා මොනවාද කියලා. ඊට පස්සේ මම තව වීඩියෝ එකකින් අරන් එන්නම් ඒ කාරණා වලට අදාළව කොහොමද account එක recover කරගන්නේ කියලා. ඒ දැන් මෙතන සම්පූර්ණයෙන්ම හැමදේම මම දන්නේ නැහැ. මමත් හොයලා බලලා හරිම දේ ඔයාලට සාමාන්‍යයෙන් වැඩි හරියම් අපිට recover කරගන්න පුළුවන් විදිහේ ක්‍රමයක් තියෙනවා නම් මම ඒ ගැන වීඩියෝ එකක් අරන් එන්න ඉක්මනින්ම. ඉතින් අද කතා කරමු කොහොමද account එකක් lock වෙන්නේ කියලා සහ අපි කරන වැරදි මොනවාද මේ Facebook account එකක් lock වෙන්න කියන එක ගැන. ඉතින් මම වීඩියෝස් edit කරන්න නැතුව ලොකුවට වීඩියෝස් අරගෙන එන්නම්. මටත් පොඩි වැඩ වගේක් තියෙනවා මේ දවස්වල. හැබැයි ඔයාලට අවශ්‍ය විදිහට වීඩියෝ එකට අන්තර්ගතය content එක මම හරිම quality එකෙන් දෙන්නම්. video resolution එක video quality එක ගැන හිතන්න එපා. content එක ගොඩක්ම වැදගත් වෙයි ඔයාලට. ඉතින් content එක ගන්න try කරන්න. තාම subscribe කරලා නැත්නම් පළදින රතු පාට subscribe button එක click කරලා notification on කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් මුලින්ම ගත්තන් පස්සේ Facebook account එකක් lock වෙන්න බලපාන ප්‍රධාන කාරණයක් තමයි මේ මෙන්න මේකවා දැකලා තියෙන්නේ suspicious activities කියලා. ඉතින් මෙන්න මේක නිසා ගොඩක් වෙලාවට ඔයාගේ Facebook account එක lock වෙන්න පුළුවන්. ඉතින් දැන් මේ මම මේ තොරතුරු ගන්නේ alpha.com කියන site එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේක refer කරන්න තවත් දුරට. ඉතින් මමත් සම්පූර්ණයෙන්ම බහුශෘත නොවන නිසා මේ වගේ site එකක් through තමයි ඔයාලට මේ වීඩියෝ කරගෙන ඉන්නේ. ඔයාලට තේරෙන සිංහලෙන් මම කතා කරන්නම්. මේකේ තවත් අන්තර්ගතයේ තවත් ඔයාලට පැහැදිලි කරගන්න ඕන නම් මම මේ site එක මේ තියෙන alpha.com කියන site එක මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ පිළිබඳව තොරතුරු දැනගන්න සම්පූර්ණ විස්තරයම ඔයාලට මේ ආටිකල් එකම කියවන්නත් අවස්ථාවක් තියෙනවා. හරි. දැන් මේ මොන වගේ ඒවද මේ suspicious activities කියලා තියෙන්නේ? අන්න එතනදී ප්‍රශ්නයක් තියෙනවානේ. ඉතින් මේ suspicious activity එකක් කියලා කියන්නේ මොකක්ද කියලා ඔයාලට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඉතින් එතනදී අපිට දෙන්න තියෙන හොඳම උත්තරේ සාමාන්‍ය Facebook කියලා තියෙන ඔයාලා දන්න සාමාන්‍යයෙන් ඔය ඔයාලට සාමාන්‍ය WhatsApp වලින් ඔයගේ messages එන්නේ සමහර තියෙනවා videos තියෙනවා මේ සාමාන්‍යයෙන් Facebook එකේ likes වැඩි කරගන්න followers වැඩි කරගන්න අන්න ඔය වගේ දේවල් වලට එක sites වලට log වෙන්න කියලා. ඒතරට Facebook එකේ details දීලා අන්න ඒ වගේ login වෙන්න ඕනේ. ඉතින් මේ වගේ sites තියෙනවා. ඒතකොට ඒකත් එක්කම සාමාන්‍යයෙන් third party applications හරහා Facebook එකට log වෙනවා නම් Facebook application එකේ නැතුව වෙනත් third party applications හරහා ඔයාගේ Facebook එකට log වෙනවා නම් මෙන්න මේ වගේ ප්‍රශ්න වෙන්න පුළුවන්. ඉතින් ඒකට suspicious activity කියලා ඒක අර security reason එකකට අපේම හොඳට තමයි යාලා ඒක මේ log කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට log වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කාරණා දෙක කරනවා නම් අයින් කරන්න ඒක. ඔය කියන්නේ third party applications වලින් Facebook එකට log වෙන්නත් එපා. Facebook කියලා ඔය නම් තියෙන එක ඒ වගේ සම්බන්ධ sites වලට සාමාන්‍ය නිකන් මේක මේ phishing sites වගේ තමයි. කියන්නේ අපේ details දීලා අපිට register වෙන්න කියනවා, එක්ක log වෙන්න කියනවා. නමුත් ඒක කිසි දෙයක් වෙන්නේ නැහැ. අපේ details එයාලා ළඟට යනවා. මෙන්න මේ වගේ phishing sites වෙන්න පුළුවන්. ඒ නිසා third party application එකක් හෝ site එකක් හෝ මේ වගේ දේවල් වලට account details දෙන්න එපා, login details දෙන්න එපා. එහෙම දුන්නොත් ඔය account එක මෙන්න මේ විදිහට lock වෙන්න පුළුවන්. ඉතින් තවත් දෙයක් තමයි Facebook account එක lock වෙනවා security reasons වලට. ඉතින් security reasons කීපයක් තියෙනවා. මෙන්න මේ security reasons නිසා ඔයාගේ account එක lock වෙනවා. අපි කතා කරමු මොනවද මේ security reasons කියලා. ඉතින් Facebook account එක මේ security reasons නිසා lock වෙන්න පුළුවන්. ඉතින් ඒ මොනවද කියලා කිව්වොත් sending too many friend requests or messages. ඒ කියන්නේ සාමාන්‍ය messages වගේ දේවල් සහ friend request වගේ දේවල් අනවශ්‍ය විදිහට යවන එක. සාමාන්‍ය මෙතනදී අනවශ්‍ය ලෙස කියලා කියන්නේ අසාමාන්‍ය විදිහට. සාමාන්‍ය මිනිස්සෙක් request එකක් දාන එක, request කිහිපයක් දාන එක සහ messages යවන එක නෙමෙයි මේ කියන්නේ. එක්කෙනෙක් එක message කරන එකක් නෙමෙයි මේ කියන්නේ. අනවශ්‍ය ලෙස. ඒ කියන්නේ අසාමාන්‍ය විදිහට නිකන් රොබෝ කෙනෙක් වගේ message කරනවා නම්, ඒ කියන්නේ එක දිගට ගොඩක් රික්වෙස්ට් දාගෙන යනවා නම් ගොඩක් මැසේජ් කරනවා නම් මෙන්න මේක වගේ account එක lock වෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක. දෙවෙනි එක using automated softwares and bots. softwares සහ bots පාවිච්චි කරන එක. ඉතින් මේ වගේ දේවල් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ softwares සහ bots පාවිච්චි කරන්නේ සමහර වෙලාවට එක applications අපි පාවිච්චි කරනවා. මේ bots වගේ දේවල් පාවිච්චි කරනවා. ඒ හරහා අපි එක්ක like වැඩි කරගන්න වගේ පුංචි ක්‍රම තියෙනවා. මම මේක උදාහරණයක් ගත්තේ. එහෙම නැත්නම් වෙන ක්‍රම වලටත් භාවිතා කරනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් නිසා ඔය account එක restricted වෙන්න පුළුවන්. security reasons නිසා ඔයාලට lock වෙන්න පුළුවන්. ඊළඟ එක sudden increase is posting frequently. එක දිගට post දානවා. සාමාන්‍යයෙන් දවසට post දාන දැන් හිතන්න දවසට එක post එකක් දාන කෙනෙක් කියලා. ඔහම දාගෙන යනවා. ඉතින් එකපාරම ඔයා එක දවසට post 50ක් විතර දානවා. අන්න ඔයගේ දේවල් නිසා ඔය account එක lock වෙන්න පුළුවන් security reasons වලට. ඒ නිසා ඒ වගේ දේවල් කරන්නත් එපා. ඊළඟට having a fake account.
fake account, fake name or impression someone. ඒ කියන්නේ debate කියලා කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කාට හරි බයිනවා වගේ දේවල් එකකින් කොහොමවත් ඔයා දන්නවනේ ඒක account එක lock වෙනවා කියලා. ඒක පොඩි ප්‍රශ්නයක් වෙනවා කියලා තියෙනවනේ. අන්න ඒ දේවල් නිසා lock වෙන්නත් පුළුවන්. සහ ඇවින්න fake account එක පාවිච්චි කරනවා. ඒක detect වුණොත් නිකම් පාවිච්චි කරනවා. detect වුණොත් ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ spam advertising. spam advertising කියලා කියන්නේ සාමාන්‍ය spam එකක් කියලා කියන්නේ ඕනකට අනවශ්‍ය විදිහට අපිට මොනවා හරි දැන් disturb කරන යන සාමාන්‍ය WhatsApp එකේ spam එකක් කියලා කියන්නේ. අන්න ඒ වගේ spam advertising තියෙනවා. අන්න ඒ වගේ ක්‍රම හරහා ඔයා ඒක භාවිතා කරන කෙනෙක්ට හරි කවුරු හරි පුද්ගලයෝ පිරිසකට හරි මොකක් හරි advertisement එකක් ඒක යවනවා නම් spam විදියට වගේ. ඒ කියන්නේ එක දිගට ගොඩ යවනවා. අන්න ඔය වගේ ප්‍රශ්නයක් වුණොත් ඔය account එක අනිවාර්යයෙන්ම lock වෙන්න පුළුවන්. ඒ වගේම joining too many groups in a short space of time. පොඩි කාල සීමාවක් තුළ ගොඩාක් groups වලට join වෙනවා නම් ඒක කරන්න එපා. එහෙම වුණොත් ඔය account එක lock වෙන්න පුළුවන්. ඊට පස්සේ requesting too many recoveries or authentication code. මෙන්න මේක ගොඩක් ලොකු ප්‍රශ්න ගොඩක් අය කරගන්න. සාමාන්‍ය account එකේ ඔයාගේ password එක අමතුනොත් අපි password එක අමතුනොත් අපි recover option වලට යනවා. recover option වලට යද්දී සාමාන්‍යයෙන් අපිට මේ message එකක් කරන phone එකට ඒ code එක අන්න ඒ code එක type දැන් code එක අපි type කරලා ඊට පස්සේ ඉස්සරහට යන්න ඕනේ. එහෙම වෙද්දී සමහරක් වෙලාවට code එක එන්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවකදී ඔයා code එක දෙතුන් වතාවක් try කරන්න reason දෙන්න. එහෙම නැත්නම් ඒ වෙලාවේ කරන්නේ නැතුව පස්සේ වෙලාවක ආයෙ බලන්න try කරලා එක දිගට 10 15 වතාවක් try කරලා බලන්න එපා. එහෙම වුණොත් ගැටලුවක් එන්න පුළුවන්. එහෙම වුණොත් account එක security reasons වල අනුව lock වෙන්න පුළුවන්. සහ ඒ වගේම any activities that violate the community standard or terms. Community standards සහ terms. යාලා community standards terms violate කරනවා කොහොමද lock වෙන එක ඔයාලා දන්නවනේ. ඉතින් අර කාරණා ටික අනිවාර්යයෙන්ම ඔලුව තියාගන්න. එහෙම දෙයක් වුණොත් ඔය account එක අනිවාර්යයෙන්ම lock වෙන්න පුළුවන්. තව එකක් තියෙනවා. Facebook account temporarily locked due to unfamiliar location. Unfamiliar locations නිසා ඔයාගේ account එක lock වෙන්න පුළුවන්. ඉතින් ඒ කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ IP address එක වෙනස් වෙනවා. මේ IP address එක track වෙලා තියෙනවා. දැන් ඔයා හිතන්නේ VPN එකක් දාලා Facebook එකට log වෙලා සාමාන්‍ය අන්න ඔය වගේ ප්‍රශ්නයක් නිසා ඔයාගේ account එක IP එක වෙනස් වුණොත් ගොඩක් වෙලාවට එහෙම IP එක වෙනස් වුණොත් ඒ ප්‍රශ්නේ වෙන්නේ. මේ IP එක වෙනස් වුණොත් ඔයාට මේ ගොඩක් වෙලාවට ඔයාට account එක restrict වෙන්න පුළුවන්. sorry මේ account එක lock වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ කියන්නේ unfamiliar locations කියලා මෙතන කියන්නේ ඔයා account phone එකක් තියෙනවා. ඒ phone එකකින් ඔයා පාවිච්චි කරද්දී එක තැනක IP එකක් තියෙන්නේ. තව phone එකකින් ආයෙ log වෙති. අන්න ඔයගේ පොඩි ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒක නිසා unfamiliar location කියන එක ඔළුවේ තියාගන්න එක. මේකේ මොකද්ද කියන්නේ කියලා. one of Facebook main security features to monitor the IP address and device logins. ඉතින් ඔය device login වලට අමතරව තියෙන account එකකින් log වුණාන් පස්සේ අන්න ඒ වගේ දෙයකදී ඔන්න වගේ ප්‍රශ්නයකට මුහුණ දෙන්න පුළුවන්. unfamiliar locations හරහා. ඉතින් ඔන්න ඔය කාරණා ටික ඔළුවේ තියාගන්න. එහෙම වුණොත් ඔයාලට පුළුවන් account එක lock වෙන්න තු පාවිච්චි කරන්න. ඉතින් මෙන්න මේ කාරණා නිසා account එක lock වෙන්න පුළුවන්. ඉතින් මේ කාරණා ටික මග හරව ගන්න මේ වීඩියෝ එකකින් ඉතින් කතා කරේ ඒක ගැන. ඊළඟ වීඩියෝ එකකින් මම කතා කරන්නම් කොහොමද මේක හරියටම recover කරගන්නේ කියලා. ඉතින් ඒකට ටික කාලයක් ඇයි සමහරකට මොකද හේතුව මේ කලින්ම කියන්න ඕනේ. මේ ගැන පොඩි මම පොඩ්ඩක් හොයලා බලන්න ඕනේ. මේ වගේ account එකක් මේ දේවල් කරලා account එක lock කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ එහෙම ලොකු process එකක් තියෙනවා. ඉතින් මම මේක try කරලා ඉක්මනින්ම ගේන try එකක් දෙන්න. ඉතින් වීඩියෝ එක වැඩි ලොකුවට මේ ලස්සනට හදුවේ නෑ. ඉතින් අවශ්‍ය content එක ඔයාලට දෙන්න ඕන නිසා මේක කරලා ඉතින් මේ වගේ videos මම ඉස්සරහට අරගෙන යන්න ඉක්මනට. මොකද ඉක්මනින් videos upload කරන්නත් ඕන ඔයාලට. ඒක ඔයාලා එක්ක බෙදා ගන්න. ඉතින් subscribe නැත්නම් බලත් රතුරට subscribe බටන් click කරලා notification on කරන්න. එහෙනම් අපි ගියා. ජය වේවා.